Hi my dear friends කොහොමද ඉතින් ඔයාලට මම හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා. ඉතින් වෙනදා වගේම අදත් මම ඔයාලා වෙනුවෙන් අලුත්ම sentence pattern කීපයක් එක තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. මම දන්නවා ඔයාලා හැමදාම වගේ ඔයාලගේ posh English skills develop කරගන්න ගොඩාක් කැමතිනේ. posh විදිහට ඉංග්‍රීසි කතා කරන්න කැමතිනේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ඒකට ලොකු උදව්වක් වෙයි කියලා මම හිතනවා. වීඩියෝ එකට යන්න කලින් පොඩි මතක් කිරීමක් කරනවා. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මම දාන අලුත්ම වීඩියෝ ළඟටම ගෙන්න ගන්න notification button එකත් click කරලම තියාගන්න. ඉතින් වැඩි කතාවක් නැතුව අපි යමු අද වීඩියෝ එකට. මම අද ඔයාලට කියලා දෙන්න යන පළවෙනි sentence pattern එක තමයි සමහර වෙලාවට ඔයා තව කෙනෙක් එක්ක මොන හරි දෙයක් ගැන කතා කර කර ඉන්නවා කියලා හිතන්නකෝ. එතකොට ඔයාට හිතෙනවා ඔයා කියන දේ ගැන විශ්වාසයක් නැහැ කියලා ඒක අහන කෙනාට. ඒ වගේ වෙලාවට ඔයා කියනවා ඔයා විශ්වාස කරනවා නම් විශ්වාස කරන්න මේක. මම මෙහෙම දෙයක් දැක්කා. මම මෙහෙම දෙයක් ඇහුවා. විශ්වාස කරනවා නම් විශ්වාස කරන්න. ඒකට අපිට කියන්න පුළුවන් posh English pattern එකක් විදිහට අපිට භාවිතා කරන්න පුළුවන් believe it or not. believe it or not. විශ්වාස කරනවා නම් කරන්න. අපි example එකක් බලමුකෝ. believe it or not, I do not exercise. believe it or not, I do not exercise. විශ්වාස කරනවා නම් කරන්න. මම ව්‍යායාම කරන්නේ නැහැ. ඔයාගේ යාළුවා ඔයාව දැක්කහම කියනවා කෙට්ටු වෙලා ලස්සන වෙලා ජිම් යනවද? එක්සර්සයිස් කරනවානේ කියලා කියද්දී ඔයා කියනවා විශ්වාස කරනවා නම් කරන්න මම ව්‍යායාම කරන්නේ. believe it or not, I do not exercise. believe it or not, he is the CEO of that company. විශ්වාස කරනවා නම් කරන්න ඔහු තමයි CEO මේ ආයතනයේ. believe it or not, he is the CEO of that company. believe it or not, he is very good. විශ්වාස කරනවා නම් කරන්න ඔහු ගොඩාක් හොඳයි. believe it or not, he is very good. මම ඔයාලට කියලා දෙන්න යන second sentence pattern එක තමයි ඔයාලා සාමාන්‍යයෙන් ඔයාලට උදව්වක් ගන්න ඕනේ වුණාම යෝජනාවක් කරනවා සමහර වෙලාවට මේ විදිහට. ඒ කියන්නේ මම මේ දේ පොඩ්ඩක් කරලා බැලුවා නම් හොඳයි, මට මේක කරන්න පුළුවන්ද වගේ එකක්. ඒ වගේ ඔයාලා යෝජනා කරන්නේ උදව්වක් ගන්න ඕනේ වුණාම. ඒ කියන්නේ මම ඔයාගේ කාර් එක පොඩ්ඩක් එලවලා බැලුවොත් හොඳයි, මට ඒක එලවන්න පුළුවන්ද කියලා. ඒ විදිහට කියන්නේ අන්න ඒකට අපිට යූස් කරන්න පුළුවන් good English sentence pattern එකක් තමයි I was wondering if කියන්නේ. I was wondering if. හරි, අපි මේක sentence එකකට දාලා කියමුකෝ. I was wondering if you could help me with my project. I was wondering if you could help me with my project. මම මේ බැලුවේ මගේ ප්‍රොජෙක්ට් එකට ඔයාලට පොඩ්ඩක් උදව් කරන්න පුළුවන්ද කියලා. Second example, I was wondering if we could change our room. I was wondering if we could change our room. මම මේ බැලුවේ අපිට අපේ කාමරේ මාරු කරන්න පුළුවන්ද කියලා. Third example, I was wondering if I could drive your car. මම මේ බැලුවේ ඔයාගේ කාර් එක පොඩ්ඩක් එලවන්න පුළුවන්ද කියලා. කාර් එක ගන්න ඕනේ වුණාම ඔයාට එහෙම කියන්න පුළුවන්. I was wondering if I could drive your car. මම ඔයාලට කියලා දෙන්න යන තුන්වෙනි sentence pattern එක තමයි ඔයාලා සමහර වෙලාවට කියනවා මොකක් හරි දෙයක් කියද්දී මට ඒ ගැන කිසිම සැකයක් නැහැ. ආය කතා දෙකක් නැහැ. ඒ විදිහට කියනවනේ අපි. අන්න ඒ වගේ වෙලාවට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ලස්සන sentence pattern එකක් තමයි there is no doubt that. There is no doubt that. ඔයා කියනවා කිසිම සැකයක් නැහැ. එයා අද පරක්කු වෙනවා.
කිසිම සැකයක් නෑ එයාද පරක්කු වෙනවා කියලා කියන. ඒක ඔයාට කියන්න පුළුවන්. There is no doubt that she will be late today. There is no doubt that she will be late today. There is no doubt that I am the best student. There is no doubt that I am the best student. කතා දෙකක් නෑ මම තමයි හොඳම ළමයා. Next sentence pattern is I am afraid. I am afraid. මොකක්ද I am afraid කියලා කියන්නේ? මම බයයි කියලාද? නෑ. I am afraid කියන එකෙන් අපි කියන්නේ මට සමා වෙන්න කියලා. ඒ කියන්නේ අපි මොකක් හරි දෙයක් කරනවා නම් ඒකට පොඩි excuse එකක් විදිහට අපිට ඒ දේ කරන්න බැරි නම් පොඩි excuse එකක් විදිහට තමයි අපි මේ pattern එක use කරන්නේ. I am afraid I can't do that. I am afraid I can't do that. ඒ කියන්නේ මට සමා වෙන්න මට මේක කරන්න බෑ. දැන් ඔයාලට මොකක් හරි කරන්න බැරි දෙයක් කෙනෙක් කියනවා නම් ඔයා කියනවා මට මේක කරන්න අමාරුයි කියලා. ඒත් එක්කම අපි කියනවා මට සමා වෙන්න මට මේක කරන්න බෑ කියලා. ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් I am afraid I can't do that. I am afraid you have to improve. I'm afraid you have to improve. මට සමා වෙන්න ඔයා තව ටිකක් දියුණු කරගන්න. I'm afraid he is not available. I'm afraid he is not available. මට සමා වෙන්න. ඔහු මේ වෙලාවේ නම් නැහැ. Last sentence pattern is have you got the time. Have you got the time. මොකක්ද have you got the time කියලා කියන්නේ? Have you got the time කියලා කියන්නේ මට වෙලාව බලා ගන්න පුළුවන්ද? Have you got the time? අදට මම ඔයාලා වෙනුවෙන් ගෙනාවු sentence pattern ඉවරයි. මේ වගේම තවත් අලුත් sentence pattern ටිකක් එක්ක මම ඔයාලට නැවතත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. එතකල් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්. Thanks for watching.